සමහරක් වෙලාවට ෆෝල්ඩර් එකකින් මහනකොට ඔබට ඇති වෙන ගැටලුවක් තමයි පයිපින් එක අහු වෙනවා වැඩි. එහෙම නැත්නම් අහු වෙන්නේ නැහැ. අන්න ඒ වෙලාවට අපිට මෙන්න මේ ලිවර් එකෙන් පුළුවන් ෆෝල්ඩර් එක ෆුට් එක දිහාට ලං කරන එක සහ ඈඩ් කරන එක කරන්න. ඒ මගින් අපිට පුළුවන් පයිපින් එක කොච්චර අහු වෙනවද අහු වෙන්නේ නැත්නම් අහු කර මැවුම් පාරට අහු වෙන විදිහට ලං කරගන්න එක හෝ අඩු වැඩි කරගන්න හෝ එක කරන්න. එතකොට මේ ලිවර් එක හයි වෙලා තියෙන ඇණයකින් හයි වෙලා තියෙන ඔබට පේන ලොකු ඇණය ඒ ඇණය තරමක් බුරුල් කරලා අපිට අවශ්‍ය විදිහට ඇඩ්ජස්ට් කරලා මහලා බලලා ඊට පස්සේ නැවතත් මේ ඇණය තද කරලා අපිට අවශ්‍ය තැනින් ෆෝල්ඩර් එක රඳවලා තියාගන්න පුළුවන් වෙනස් වෙන්නේ නැතුව. ඉස්සරහට පස්සට ගන්න එක තමයි මේ ඇණයෙන් කරන්නේ. මෙන්න මේ ඇණ දෙකෙන් පුළුවන් ඕගොල්ලන්ට නිතරම ඇති වෙන ගැටලුවක් निराකරණය කරගන්න. මෙන්න මේ ඇණ දෙක බුරුල් කරපුවාම ෆෝල්ඩර් එක ප්ලේට් එක අතරේ ෆෝල්ඩර් එකේ කට ප්ලේට් එක ඇතුළට බැහැලා වගේ තියෙන්නේ. ඒක උඩහට සහ පහළට. ඒ කියන්නේ ප්ලේට් එක ඇතුළේදී ෆෝල්ඩර් එකේ කට උස්සන්න පාත් කරන්න පුළුවන්. අපි හිතමු දැන් අපි මහනකොට පයිපින් එකේ යටපැත්ත අහු වෙන්නේ නැතුව යනවා. උඩ පැත්ත හොඳට අහු වෙනවා. අන්න ඒ වෙලාවට අපිට මේ ඇණ දෙකෙන් බුරුල් කරලා ප්ලේට් දැන් අපි හිතමුකෝ යටපැත්ත අහු වෙන්නේ නැහැ කියලා. යටපැත්ත අහු වෙන්නේ නැත්නම් අපි කරන්න ඕනේ ෆෝල්ඩර් එක චුට්ටක් උස්සන එක. ෆෝල්ඩර් එක උස්සනකොට ඔන්න අර අහු වෙන්නේ නැතුව ගිය පයිපින් එකේ යටපැත්ත අහු වෙන්න ගන්නවා. එහෙම නැත්නම් අපි හිතමු උඩ පැත්ත අහු වෙනවා වැඩි යටපැත්ත සාමාන්‍ය විදිහට අහු වෙලා තියෙනවා. නමුත් උඩ පැත්තෙන් අහු වෙලා වැඩි ෆෝල්ඩර්. ඒ කියන්නේ අපි මහපු පයිපින් එක හරවලා බලනකොට උඩ පැත්ත අහු වෙලා තියෙනවා වැඩිපුර පයිපින් එකට. නමුත් මැස්මට යටපැත්ත අහු වෙලා මදි. අන්න ඒ වෙලාවටත් අපිට පුළුවන් මේ ඇණ දෙකෙන් ෆෝල්ඩර් එක ඇඩ්ජස්ට් කරගන්න. ඔබට පුළුවන් ඇණ දෙක බුරුල් කරලා පයිපින් එක ඇතුළට දාලා මහන ගමන් අහු වෙන විදිහ බලලා උඩ පැත්ත සහ යටපැත්ත දෙකම එකම ගානට අහු වෙන විදිහට මැස්මට මහන එකට මැහුම් පාරට අහු වෙන විදිහට කොතනද කියලා අහු වෙන තැන කොතනද කියලා බලලා මේ ඇණ දෙක නැවත වරක් තද කරන්න. මේ ඇණ දෙක බුරුල් කරා උඩහට පාත් කරලා හරියටම අහු වෙන තැන කොතනද කියලා බැලුවා දෙපැත්තම එක වගේ. ඊට පස්සේ ඇණ දෙක හොඳින් තද කරගන්නවා වෙනස් වෙන්නේ නැතුව. මිලිමීටර් 24 ෆෝල්ඩර් එකක් තමයි දැන් මේ අපි මැෂින් එකට හයි කරේ. අපි කරන්න යන්නේ ෆේස් මාස්ක් එකක දෙපැත්ත පයිපින් කරගන්න එක. එතකොට මේක නන්නුන් මැටීරියල් වලින් තමයි පයිපින් කපලා තින්නේ සහ මාස්ක් එක මහන මැටීරියල් එක නන්නුන් අර කැම්බ්‍රෙල්ලා කියලා සමහරක් අය කියනවා. නමුත් ඒකේ හරිම නම තමයි නන්නුන් කියන එක. නන්නුන් තමයි මැටීරියල් එකේ නම. අපි ඒකෙන් තමයි දැන් මේ මාස්ක් එක මහන්න යන්නේ. එතකොට අපි ෆෝල්ඩර් එකක් දාගෙන මහනකොට මෙන්න මෙතනින් අර මං ඉස්සෙල්ලා කිව්වේ ඇඩ්ජස්ට්මන්ට් එක උස්සලා පාත් කරලා හරියට සයිස් එක දෙපැත්තම අහු වෙන විදිහට ෆෝල්ඩර් එක තියාගන්න එක ඇඩ්ජස්ට් කරගත්තේ මං දැන්. මම නිකන් ඇහැට ඇඩ්ජස්ට් කරගත්තා. පස්සේ වෙනසක් තියෙනවා නම් ආයෙ හදනවා. ඉතින් මෙතනදී පයිපින් එක ෆෝල්ඩරේ ඇතුළට මේ කම්බියෙන් දාලා ගත්තාම ඒකාකාරීව දිගටම ගලාගෙන එන විදිහට නිදහසේ එන විදිහට පයිපින් රෝල තියාගන්න එක ඉතාමත් වැදගත්. කෑලි කෑලි කපලා ගන්නවා නම් පයිපින් ටික මහලා එකට අමුණලා රෝලක් විදිහට ඔතා ගන්න ඕනේ. නැත්නම් වරින් වර මේ විදිහට පයිපින් එක ඇතුළට රිංගවන්න වෙනවා. අපි රෝලක් හදාගත්තාම එක දිගට මහන්න පුළුවන්. ඒ විදිහට රෝල් කඩේ ගන්නක් තියෙනවා. ඉස්සෙල්ලාම අපි පයිපින් එක ෆෝල්ඩරේ ඇතුළට මේ විදිහට රිංගවලා ඊට පස්සේ පිටිපස්සට අරගෙන පුට් එක යටින් තියලා රඳවලා අපි පටිය තියාගන්න ඕන නිදහසේ එන විදිහට. එතකොට මේ විදිහට ෆෝල්ඩර් එක කොන් දෙක ඇතුළට ෆෝල්ඩර් එකකින් නැමිලා පයිපින් එක මැහෙනවා. ඊට පස්සේ අපිට ඒ අතරට අපි මහන මොකක් හරි රෙද්ද ඕනම වෙලාවක මොන මැටීරියල් එක කරත් ඒ විදිහ රෙද්ද පයිපින් එක අතරට යන විදිහට පයිපින් එක අස්සෙන් තියලා මහන්න පටන් ගන්නවා. මම දැන් නිකන් රෙදි කෑල්ලකට ඉස්සෙල්ලා ඇඩ්ජස්ට් කරගන්නයි යන්නේ. ඊට පස්සේ
මැෂින් එක අයිති කෙනා මහන මාස්ක් එකම මහලා බලලා පයිපින් එකේ දෙපැත්තම එක විදිහටම අහුවෙන විදිහට ෆෝල්ඩර් එක ප්ලේට් එක අතරේ උස්සලා පාත් කරලා ගානට ඇඩ්ජස්ට් කරගන්නවා. අහුවෙන ප්‍රමාණය මදි නම් ෆෝල්ඩර් එක ෆුට් එක පැත්තට අරගෙන ඒක නියම ප්‍රමාණයට අහුවෙන විදිහට ඇඩ්ජස්ට් කරගන්නවා. මේක ඉතින් හරි පහසුයි. මේ වගේ දෙයක් අන්න දැක්කද පයිපින් එක ඇඹර වුණොත් නීට් එක වෙනස් වෙනවා. ඒක නිසා දිගටම පයිපින් එක නිදහසේ එකම විදිහට එන විදිහට හදා ගන්න ඕනේ. මේ විදිහට පැටලි ආවොත් වැඩි ලෙඩේ වෙනවා. ඉතින් මේක හරි පහසුයි. මේ මොන හරි දෙයක් පයිපින් කරලා මහාන අයට මේ ක්‍රමයට පයිපින් එකක් දාගෙන අතින් පයිපින් එක නමනවා මහානට රෙඩි ෆෝල්ඩරේ දාලා මහාන එක හරිම ලේසි. ඒ වගේම මතක තියාගන්න ඕන දෙයක් තමයි අපිට මැෂින් එකකට පයිපින් ෆෝල්ඩර් එකක් හයි කරලා ඇඩ්ජස්ට් කරගෙන මහලා ඊට පස්සේ ටක් ගාලා ඒක අයින් කරලා ආයි නෝමල් මහන විදිහට ෆීඩොක් ප්ලේට් දාගෙන ඇඩ්ජස්ට් කරගෙන මහලා ආයි පයිපින් ෆෝල්ඩරේ දාලා ඉතින් එක මැෂින් එකකින් කරනකොට නම් මේක ටිකක් අමාරු සහ අපහසු ටිකක් කම්මැලි වැඩක්. ඉතින් බොහොම සාර්ථක විදිහට මේ ක්‍රමයට පයිපින් ෆෝල්ඩර් එකක් හයි කරගෙන මහ ගන්න පුළුවන්. අපි ගාව මැෂින් දෙකක් තියෙනවා නම් normal operation වලට එක මැෂින් එකක් තියාගෙන අනිත් මැෂින් එක මේ විදිහට පයිපින් ෆෝල්ඩර් එක හයි කරලා මහන්න තියාගන්න පුළුවන්. මම දැන් මේක මහන ගමන් බල කොහොමද එන්නේ කියලා බලලා ඇඩ්ජස්ට් කරගෙන ෆෝල්ඩර් එක ඊට පස්සේ එන තද කරගන්නවා. එන තද කරගත්තාට පස්සේ ඉස්සරහට පැත්ත දෙපැත්තට අරගෙන ඇඩ්ජස්ට් කරගන්නවා. ඊට පස්සේ උස්සලා පාත් කරන එක පොඩි යන දෙකෙන් ෆෝල්ඩර් එක උස්සන එක සහ පාත් කරන එක කරගෙන නියමාකාර විදිහට ෆෝල්ඩර් එක ඇඩ්ජස්ට් කරගෙන එන තුනම තද කරගන්නවා. එතකොට දිගටම වෙනස්කමක් වෙන්නේ නැතුව අපිට ෆෝල්ඩර් එක යොදාගෙන මහන්න පුළුවන්. මම දැන් අවශ්‍ය විදිහට ඇඩ්ජස්ට් කරගෙන තියෙන්නේ. මම ඔන්න පොඩි යන දෙක තද කරා. ඊට පස්සේ ඔන්න ලොකු යනියක් තද කරා. දැන් ෆෝල්ඩර් එක වෙනස් වෙන්නේ නැහැ. දිගටම අපිට අපි මේ මහන මැස්ම මහන්න පුළුවන්. ඒ වගේම ලිවර් එකෙන් ඕනනම් පොඩක් ඉස්සරහට පස්සට ගන්න පුළුවන්. කොච්චර තද කරත් මොකද දෙපැත්තම එක වගේ අහුවෙන එක වෙනස් වෙන්නේ නැති වෙන්න පොඩි යන්තකින් තද කරගත්තාට පස්සේ අපිට අවශ්‍ය වෙන්නේ පයිපින් පටිවල සයිස් එක පොඩ්ඩක් වෙනස් වුණොත් හරි එහෙම නැත්නම් මැටීරියල් එක ගණක වෙනස් වෙනකොට අර අහුවෙන ප්‍රමාණය අඩු වැඩි වෙනවා. මැස්මට අහුවෙන ප්‍රමාණය අඩු වැඩි වෙනවා. ඒක අපිට මේ ලිවර් එක එහෙට මෙහෙට කරලා කරගන්න පුළුවන්. ඉතින් ඇනේ තද කරලා තිබුණා කියලා ඒක අමාරු වෙන්නේ. අපිට ලිවර් එකට ඇඟිල්ල එක තද කරනකොට ඉස්සරහට ගන්න එක සහ පස්සට ගන්න එක කරගන්න පුළුවන්. ඉතින් ඔබත් උත්සාහ කරලා බලන්න. ලොකු මුදලක් වෙන්නෙත් නැහැ. රුපියල් 1000ක් වෙන්නෙත් නැහැ පයිපින් ෆෝල්ඩර් එකක්. අපි මෙතනදී පාවිච්චි කරපු පයිපින් ෆෝල්ඩරේ සයිස් එක මිලිමීටර් 24. මිලිමීටර් 24ට තමයි අපි පයිපින් පටිය කපලා තියෙන්නේ. ඔබට අවශ්‍ය ප්‍රමාණ වලින් වෙළඳ පොලේ මේ පයිපින් ෆෝල්ඩර්ස් තියෙනවා. subscribe කරන්න, bell icon click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.